LSC හෂාප්‍රෝ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ ඔයාලට තවත් වැදගත් මාතෘකාවක්. ඒක තමයි මාකට් ප්ලේස් එකේ ඔයා දාන පෝස්ට් එක. එහෙම නැත්නම් මාකට් ප්ලේස් එකේ ඔයා දාන අයිටම් එක ඔයාට එකවරකට එකපාරක් ෂෙයා කිරීමේ හැකියාව තියෙන්නේ group 20කට විතරයි. ඉතින් මම කියලා දෙන්නම් මේ group 20ට අමතරව ඔයා ගාව group 50ක් තියෙනවා නම් 100ක් තියෙනවා නම් ඒ ඔයා ගාව තියෙන group ප්‍රමාණයට කොහොමද ෂෙයා කරගන්න පහසුම සහ ලේසිම ක්‍රමය කියලා. එහෙනම් අපි වීඩියෝ එකත් එක්ක සෙට් වෙමු. LSC හෂාප්‍රෝ YouTube channel එක තාමත් ඔයා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ළඟම තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. මුලින්ම යාළුවනේ ඔයාගේ Facebook account එකට log වෙලා ඊට පස්සේ මෙන්න මේ විදිහට market place එක කියන තැනට එන්න. මෙන්න මේ විදිහට market place එක කියන තැනට ආවට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා මෙන්න මෙතන ප්‍රොෆයිල් අයිකන් එක තියෙනවා. අන්න ඒ ප්‍රොෆයිල් අයිකන් එක උඩ මෙන්න මේ විදිහට ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා your listing කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්න ඒක උඩට යන්න. එතකොට ඔයාගේ listing ටික පෙන්නනවා. මෙන්න මේ විදිහට ඔයාගේ listing ටික පෙන්නනකොට ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන තිත්තිරි උඩ තුන උඩ මෙන්න මේ විදිහට ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඩෑෂ්බෝඩ් එකක්. ඉතින් යාළුවනේ මම මෙතනදී තවත් දෙයක් ඔයාලට කියන්නම්. මේ මාකට් ප්ලේස් එකේ සාමාන්‍යයෙන් දින 14ක් හරි 20ක් හරි වගේ යනකොට ඔයාගේ ලිස්ටින් එක පෙන්වන්න නැතුව යනවා. එතකොට මෙන්න මෙතන Renew on Marketplace කියන එක උඩ ක්ලික් කරපුවාම මේක මෙයාලා රීනව් කරනවා. ඒ කියන්නේ ආපහු මේක පබ්ලිෂ් කරනවා. එතකොට ඔයාලට පෙන්නනවා මෙන්න මෙතන කිසිම ඔප්ෂන් එකක් නැහැ. ඊළඟට මෙන්න මෙතන list more place කියන එක උඩ ක්ලික් කරනවා. list more place කියන එක උඩ ක්ලික් කරපුවාම ඔයාට පෙන්වන්නේ මෙන්න මෙතනින් group 20කට විතරයි. 20ක් පමණයි ඔයාට ලිස්ට් කිරීමේ හැකියාවක් තියෙන්නේ. ඔයා කරන්න මෙතනින් මෙන්න මේ විදිහට ලිස්ට් කියන එක උඩ ක්ලික් කරගෙන යන්න group 20න් එහාට මෙතනින් ක්ලික් කරන්න දෙන්න. ඊට පස්සේ ඔයාට තියෙන්නේ මෙන්න මෙතනින් ආපහු back වෙලා මෙන්න මෙතන share listing කියන එක තියෙනවා. අන්නේ share listing කියන එක උඩ ක්ලික් කරපුවාම ඔයාට වෙන්න මේ විදිහට option තුනක් පෙන්නනවා. ඒකෙන් ඔයාට කැමති නම් මේකේ link එක copy කරගන්න පුළුවන්. එහෙම නැත්නම් messenger වගේ group තියෙනවා නම් messenger group වලට දාන්න පුළුවන් මේක. ඊට අමතරව share to newsfeed කියන option එකක් තියෙනවා. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරපුවාම ඔයාට මෙන්න මේ විදිහේ තැනක් දැක ගන්න පුළුවන්. ඔයාට තව ඕනනම් මෙතනින් මොකක් හරි දෙයක් ටයිප් කිරීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ ඔයාට ඕනනම් ඉමර්ජන්සි එකක් දාගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙන්න මෙතන උඩ තියෙනවා post කියලා බටන් එකක්. අන්න ඒක උඩ ක්ලික් කරන්න. එතකොට ඔයාගේ post එක මෙන්න මේ විදිහට ඔයාගේ ප්‍රොෆයිල් එකට ආය යන්න. මේ මෙතනින් ප්‍රොෆයිල් එකට ගියාපුවාම ඔයාගේ ප්‍රොෆයිල් එකේ මෙන්න මෙතන පෙන්නනවා. ඉතින් යාළුවනේ මේ විදිහට පෙන්නපුවාම ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන share කියන option එක උඩ ක්ලික් කරලා share to group කියන option එක උඩ මෙන්න මේ විදිහට ක්ලික් කරන්න. ඒ ක්ලික් කරපුවාම ඔයාගේ තියෙන සියලුම group ටික මෙන්න මේ විදිහට දැක ගන්න පුළුවන්. ඉතින් මම ඔයාට මේකේ එකක් පෙන්නන්නම්. මෙන්න මේ විදිහට මේක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් එනවා. එතනින් post කියන බටන් එක උඩ ක්ලික් කරන්න. එතකොට ඔයාගේ post එක ඒ group එකට share වෙනවා. ඒ විදිහට ඔයාගේ මේ තියෙන group සාමාන්‍යයෙන් එකවරකට මම ඔයාලට කියලා තියෙනවා. කලින් වීඩියෝ එකක් තියෙනවා. මේ Facebook account block වෙන්න හේතු. ඉතින් ඒ විදිහට block නොකරගෙන ඒ වීඩියෝ එකක් බලුවේ නැත්නම් අනිවාර්යයෙන් ඒක බලන්න. මොකද Facebook එකකින් බාණ්ඩ විකුණන කෙනෙක් නම් post share කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඒ වීඩියෝ එක බලන්න. මොකද
නැත්තම් ගොඩක් වාගේ account එක block වීමේ ප්‍රවණතාවය වැඩි. ඉතින් යාළුවනේ මේ විදිහට share කරන්න සාමාන්‍යයෙන් ඔයා group 50කට පමණ වගේ ෂෙයා කරන්න එක දවසක් තුල. ඊට පස්සේ දෙවෙනි දවසේ ඉතුරු 50ට ෂෙයා කරන්න. ඒ විදිහට ඔයා group ටික ෂෙයා කරන්න පටන් ගන්න. ඉතින් යාළුවනේ LSC හෂා බ්‍රෝ YouTube channel එක තාමත් ඔයා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ඒ වගේම කියන්න ඕන මේ වීඩියෝ එකටත් like එකක් දාන්න, comment එකක් දාන්න, යාළුවෝ අතර share කරන්න. ඒ වගේම යාළුවනේ ඔයාලා මොකක් හරි මේක ගැන අපහදිතතාවයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම comment එකක් දාන්න. මම ඔයාලට උපරිම සහයෝගයක් ලබා දෙනවා. ඒ වගේම යාළුවනේ ඔයාලට තව මේ Facebook ගැන මොනවා හරි දෙයක් දැනගන්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම comment එකක් දාන්න. comment එකක් දාලා මට කියන්න, මම අනිවාර්යයෙන්ම ඔයාලා වෙනුවෙන් ඒ වීඩියෝ එක හදලා දෙනවා. ඉතින් යාළුවනේ අනිවාර්යයෙන්ම අපේ subscribe කරලා තියාගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් සෙට් වෙමු.